ඉතින් අද අපි කතා කරන්න යන්නේ FL Studio ගැන. FL Studio කියන්නේ digital audio workstation එකක්. එහෙම නැත්නම් audio process කරන software එකක්. ඔයගොල්ලෝ වීඩියෝ edit කරද්දී දන්නවා Premiere Pro, Filmora වගේ softwares පාවිච්චි කරනවා. ඒ වගේ audio සම්බන්ධ එහෙම නැත්නම් music සම්බන්ධ වැඩවලදී පාවිච්චි කරන software එකක් තමයි FL Studio කියන්නේ. ඒ වගේ තවත් software කීපයක්ම තියෙනවා Ableton, Cubase, Pro Tools වගේ. ඉතින් මේ software කිසිම එකක් freeware නෙමෙයි. ඉතින් ඕනම කෙනෙක් ගන්න විදිය දන්නවා. අපි වැඩි කතා නැතුව FL Studio එකෙන් track එකක් හදන විදිය example එකකින් බලමු. ඉතින් මේ තියෙන FL Studio interface එක අපි බලමු අවුරෝව් එකට හදපු track එක breakdown කරලා. මේ තියෙන්නේ මම පික් කරගත්ත sounds වලින් හදපු track එක. මෙතනින් අපිට මම project එකට පාවිච්චි කරපු sounds එහෙම නැත්නම් instruments ඒ වගේම හදපු patterns ඔක්කොම මෙතනින් අපිට පික් කරගන්න පුළුවන්. එතකොට samples ගොඩක්ම ගන්න තියෙන්නේ මේ packs කියන එකෙන්. ඒ තියෙන්නේ built-in එහෙම නැත්නම් අපිට software එකත් එක්ක එන ඒවා. stock plugins. මෙතන අපිට පිටින් download කරන්න පුළුවන් ඕනම tones, sounds, presets, ඒ වගේම plugins, තව instrument. ඒ කියන්නේ අපි එලියෙන් ගිටාර එකක් ගහනවා එහෙම නැත්නම් keyboard එකක් play කරනවා. ඒවා physically පාවිච්චි කරන්නේ නැතුව software එක හරහාම අපිට මෙතෙන්දී පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මේ track එක එකපාරක් අහලා අපි බලමු කොහොමද මේක හැදුනේ. ඉතින් මේක ගොඩක් දිග track එකක් නෙමෙයි. ඒ වගේම ටිකක් සරල එකක්. components ගොඩක් පාවිච්චි කරලා නැහැ. ඉතින් basically මේක පටන් ගත්තේ මුලින්ම kick එකයි snare එකයි මම මෙතනදී පාවිච්චි කරේ. ඒ වගේ kicks එකක් ඒ වගේ sounds මෙන්න මේ sample packs වල drums වලින් අපිට ගන්න පුළුවන්. ගොඩක් kick අපිට කනට පුරු නැත්නම් කනට ප්‍රශ්නයි කියලා දැනගන්න අපි ඒක track කරලා මෙන්න මෙම playlist එකට දාගන්න පුළුවන්. මෙතන kick එකේ වැඩි snare එකක් නැහැ. stock පියානෝ එකක් ප්ලේ කරනවා වගේ අපිට මෙතන ඇත්තම තියෙන්නේ අඳින්න අපිට ඕන විදියට ඩිසයින් එකක් අඳිනවා වගේ ඉන්ස්ට්‍රුමන්ට් එක ප්ලේ කරගන්න තමයි තියෙන්නේ පියානෝ රෝල් එකේදී. අපිට ඒක තව සිම්පල් කරලා view එක මෙන්න මේ සෙනර් එකකින් බලන්න පුළුවන්. ඊට පස්සේ effects and sound effects පාවිච්චි කරලා ඊට පස්සේ ඒක උඩට අපි melodic instrument එහෙම නැත්නම් තාලයක් තියෙන instrument පාවිච්චි කරගන්නවා. එතකොට තමයි සින්දුවේ සම්පූර්ණ වෙන්නේ. මුලින්ම මම බේස් එකක් එහෙම නැත්නම් අපි කොහොමද සින්දු අහන්න කැමති බේස් වැඩිපුර තියෙන සින්දු අහන්න කැමති ගොඩක් අය එතනදී පාවිච්චි කරන බේස් කියන ඉන්ස්ට්‍රුමන්ට් එක තමයි මේ දෙන්නේ. ඉතින් බේස් එකක් අපිට වෙනම ගන්න අනිවාර්යෙන් හෙඩ්ෆෝන් එකක් කරලා නැත්නම් බේස් තියෙන ස්පීකර් එකක් හරි පාවිච්චි කරලා තමයි සින්දු අහන්නේ. මොබයිල් ෆෝන් එකකින් සින්දු අහනවා.
පාවිච්චි කරා එක විදිහට ඉන්ස්ට්‍රුමන්ට් පාවිච්චි කළා එක පැටර්න්ස් විදිහට පාවිච්චි කරේ එකම මෙලඩි ඉතින් එහෙම තමයි සරලව ට්‍රැක් එකක් හදාගන්නේ. තව මෙතනින් එහාට ගියාම ඇඩ්වාන්ස් විදියට මික්සිං මාස්ටරින් මේ හැම දෙයක්ම මේ සොෆ්ට්වෙයාර් එක ඇතුලේ අපිට තනියම ඉගෙනගෙන ඉස්සරහට යන්න පුළුවන්. FL Studio පාවිච්චි කරලා. අපි ට්‍රැක් එකක් මුලින්ම හදන විදිය තවත් වීඩියෝ එකකින් අරගෙන